ඉතින් ගයිස් මම මේ වීඩියෝ එකෙන් අද කතා කරන්නේ කොහොමද එඩියුකේෂන් ටයිප් කන්ටෙන්ට් එකක් සාමාන්‍ය එඩිටින් සොෆ්ට්වෙයාර් එකකට දාලා කොහොමද හරි විදියට එඩිට් කරගන්න කියලා. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී එක්සැම්පල් එකක් විදියට යූස් කරන්නේ මම කලින් දාලා තියෙන මගේ එඩියුකේෂන් ටයිප් කන්ටෙන්ට් හදන්නේ කොහොමද කියන වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලෝ බැලුවේ නැත්නම් ඉස්සෙල්ලා මම ඔයගොල්ලන්ට රෙකමන්ඩ් කරනවා ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න පටන් ගන්න. නැත්නම් ඔයගොල්ලන්ට මේකෙදී නොතේරෙන තැන් කිහිපයක්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඉස්සල්ලාම් මම කලින් දාලා තියෙන වීඩියෝ එකේ එඩිටින් එක කරලා තියෙන විදිහ ගැන බැලුවොත් මම මෙන්න මේ විදිහට ප්‍රීමියර් ප්‍රෝ එක through ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේ එඩිට් එක මම කරගෙන තියෙන්නේ කියලා. එතකොට ඕගොල්ලන්ටම මේකින් අයිඩියා එක අරන් ඕගොල්ලන්ගේ එඩියුකේෂන් ටයිප් කන්ටෙන්ට් එකක් ස්ටෙප් බයි ස්ටෙප් මම කියා දෙන විදිහට ඕගොල්ලන්ට ලේසියෙන්ම කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම එඩියුකේෂන් ටයිප් කන්ටෙන්ට් කොහොමද හදන්නේ කියන වීඩියෝ එකේ එඩිටින් සෙටප් එක. ඉතින් මම මෙතනදී ඕගලන්ට ප්‍රීමියර් ප්‍රෝ හරහා එඩිට් කරගන්නේ කොහොමද කියන දේ නෙමෙයි මම අද කතා කරන්න හදන්නේ. මම අද කතා කරන්නේ එඩියුකේෂන් ටයිප් කන්ටෙන්ට් එකක් එඩිට් කරගන්න අපි මොන වගේ ස්ටෙප්ද මෙතනදී යූස් කරන්න ඕනේ කියලා. ඉතින් මගේ එඩිට් එකේ ටයිම් ලයින් එක ඔයගොල්ලන්ට මැක්සිමයිස් කරගෙන පැහැදිලිව පෙන්නන්න මම මොන වගේ ස්ටෙප්ද පාවිච්චි කරේ මම පළවෙනියට මොන දේවල්ද කරේ සාමාන්‍ය එඩිට් එකක් කරද්දි මම කරන දේවල් මොනවද වගේ දේවල් ටිකක් මම ඕගොල්ලන්ට පැහැදිලි කරන්න. ඉතින් මම මගේ මේකේ තියෙන ලේයර්ස් වල ප්‍රමාණය පොඩ්ඩක් ලොකු කරගන්න. මොකද එතකොට ඕගොල්ලන්ට මේක ලේසියෙන්ම එක්ස්ප්ලেইন කරන්න පුළුවන් ඉඳලා. හරි ඉස්සෙල්ලාම මම කරන්නේ මගේ වොයිස් රෙකෝඩින් එක එඩිට් කරගෙන ඉන්නවා අනිත් හැම එකක්ම කරන්න කලින්. මම මෙතනදී ඕගොල්ලන්ට පේනවා මෙන්න මේ ලේයර් එකේ මම එඩිට් කරගෙන තියෙනවා මගේ වොයිස් රෙකෝඩින් එක. ඉතින් මම වොයිස් රෙකෝඩින් එක A to Z ඉස්සෙල්ලාම අනිත් දේවල් කරන්න කලින් පැහැදිලිව එඩිට් කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ කන්ටෙන්ට් එකට තෝරගන්නවා හොඳ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක්. ඕගොල්ලෝ මගේ කන්ටෙන්ට් බලන කෙනෙක් නම් දැකලා ඇති. හැම කන්ටෙන්ට් එකකටම වගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් පාවිච්චි කරනවා. ඉතින් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම මම බෑග්ග්‍රවුන්ඩ් මියුසික් මේ ඩවුන්ලෝඩ් කරගන්නේ YouTube audio library එකේ. මම ඊට පස්සේ එතනින් YouTube audio library එකෙන් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් මෙතනටත් ඇඩ් කරගෙන තියෙනවා. ඒක තමයි මෙන්න මේ audio layers වලින් දෙවෙනි audio layer එකේ මේ විදිහට තියෙන්නේ. ඉතින් මම ඒකත් A to Z මට ඕන විදිහට මම මේක හදා ගන්නවා. සමහර තැන්වල මම ගේන් එක අප් ඇන්ඩ් ඩවුන් කරගෙන තියෙනවා. ඒ විදිහට මම A to Z මගේ වොයිස් රෙකෝඩින් එක තියෙන්නේ කොතනට එනකන්ද මම ඒ පුරාවටම මගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකත් සාමාන්‍ය විදිහටම දාගන්නවා. ඊට පස්සේ මම තුන්වෙනියට කරන්නේ මම මේකට මොකක් හරි බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකක් ඇඩ් කරගන්නවා. ඉතින් ඕගොල්ලන්ට මෙන්න මේ පළවෙනි වීඩියෝ ලේයර් එකේ ඒ මම ඇඩ් කරගෙන තියෙන බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එක තමයි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඒකත් සාමාන්‍යයෙන් එකට එකක් එකතු කරලා ඩුප්ලිකේට් ඒවා අරගෙන මම මේ විදිහට මුළු මගේ වොයිස් රෙකෝඩින් එක පුරාවටම මම මේ බෑග්ග්‍රවුන්ඩ් වීඩියෝ එකත් ඇඩ් කරගෙන තියෙනවා. මම ඊට පස්සේ තමයි pixels වගේ වෙබ්සයිට් වලින් මට ඕන කරන වීඩියෝ ක්ලිප්ස් ටික ඩවුන්ලෝඩ් කරගෙන ඒ තැන් වලට අදාළ වෙන විදිහට පාවිච්චි කරන්නේ. ඊට පස්සේ තමයි මම මේකට transitions effect අනම්මනම් text වගේ දේවල් ඇඩ් කරගන්නේ. ඊට පස්සේ මම ඒවත් ඇඩ් කරගෙන ඉවර වෙලා මම අන්තිමටම කරන්නේ මේකට මොන වගේ තැන් වලට මොන වගේ sound effect පාවිච්චි වෙන්න ඕන කියලා බලලා ඒ වගේ තැන් වලට මම මෙන්න මේ විදිහට sound effect කිහිපයක්ම මගේ මේ අන්තිම audio layer එකේදී ඇඩ් කරලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි education type වීඩියෝ එකක් හදද්දී මගේ editing interface එක manage කරගෙන තියෙන්නේ මෙන්න මේ විදිහට තමයි. මේක මගේ idea එක. සමහර විට ඕගොල්ලන්ගේ මේකටත් වඩා lazy idea ඇති. ඒ වගේ ideas තියෙනවා පල්ලෙහා comment section එකේ අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ education type content හදද්දී තියෙන ප්‍රශ්නත් හැමදේම පල්ලෙහා comment section එකේ දාන්න. මොකද හේතුව එහෙම වුණොත් මට පුළුවන් ලේසියෙන් ඕගොල්ලන්ට වීඩියෝ ගෙනෙද්දි මොන විදිහේ වීඩියෝස්ද ඕගොල්ලෝ වෙනුවෙන් හදන්න ඕනේ කියන දේ හරියටම හොයාගන්න. ඉතින් guys මතක් කරනවා මගේ channel එක ඕගොල්ලෝ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් මගේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඕගොල්ලන්ගේ YouTube journey එකට වැදගත් වෙන videos කිහිපයක්ම මගේ channel එක පුරාවටම කරලා තියෙනවා සහ හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකක් හම්බ වෙනකන් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.